Sri Lanka's most powerful news brand. கொரோனாவே பி எஸ் பெரேரா மாவத்து கொங்கிரீட் கல்லத்துரா ஜனதா எதிர்பார்த்து கிரிமாத சிதுனே எக்ஸா ஜாதக பாக்ஷ பார்லிமேந்து மந்திரி எஸ் எம் மரிக்கா மகத்தாகிய பிரதானத்தேன் මේ ගමේ පාලනය බාර දෙද්දී ගම ගැන කැක්කුමක් තියෙන ගමේ කුණු ටික වෙලාවට අද්දන්න පුළුවන් ගමේ කාණු ටික ඇලවල් ටික සුද්ධ කරන්න පුළුවන් ඒ වගේම ප්ලෑන් පාස් කරද්දී පගාව නොගහන කණ්ඩායමක් පත් කරගන්න ගමේ පාලම් වලින් බෝක්කු වලින් කොමිස් නොගහන කණ්ඩායමක් පත් කරන්න කවර පක්ෂයෙන් ආවත් දූෂිතව පත් නොකරගන්න මේ මැතිවරණයේදී ඇත්ත ඌමනාව තියෙන හොරකම් නොකරන කණ්ඩායමක් පත් කරගන්න කියලා මම ඔබ සියලු දෙනාගෙන් ඉල්ලා සිටිනවා ඒ වගේම නැවත වතාවක් සිංහල ජාතිවාදීන් සහ මුස්ලිම් අන්තවාදීන් එකතු වෙලා තියෙනවා